මේ මොකද්ද? Good morning. කවුද මේ? Good morning. ඔව්, ඕගොල්ලෝ ගාව මේ Honda Dio 2025 ගන්න තියෙනවද? Bike company. Honda ජුලෝලා තමා ගන්න පුළුවන්. ආහා. ඒකෙන් ගන්න තියෙනවනේ. ඔව්, ඒකෙන් ගන්න පුළුවන්. ඒක හොඳයි, ඉතින් අවුලක් නෑ. හොඳයි. ඔයා ඒකට කැමති වෙයිද Honda ජුලෝන් එකට? ඔයාට පුළුවන් ද මට මේ නම්බර් එක මං WhatsApp කරනවා පොඩ්ඩක් වීඩියෝ එකක් දාන්න. ආ මං Honda ජුලෝලා මං ඔයාට මේ වීඩියෝ එකක් දාන්නම්. ඔව්, මට මේ නම්බර් එකට දැම්මා නම් හරි. හරි. Honda ජුලෝලා වීඩියෝ එකක් දැම්ම දාන්න. හරි, දැන් හරි දාන්නම්. පොඩ්ඩක් ඉන්න හොලවන ගමන් ඉන්න හරි. අම්බෝ, ඉතින් හරිම හොඳයි. ඇත්තටම ඔයාලා දන්නවා නම් Honda ජුලෝලා බයික් එක ගැන. ඒක අලුත් බයික් එකක් ලංකාවට අලුතෙන්මයි ලොන්ච් කරේ. ඉතින් හරිම හොඳ බයික් එකක්. මේ වෙලාව ෆ්‍රී ප්‍රොමෝෂන් නෑ. සුපිරි බයික් එක Honda ජුලෝලා එක. මේ මෙයා ගාව තියෙන Honda ජුලෝලා. බයික් ගන්න කැමති කට්ටිය ගිහිල්ලා ගන්න. හරිම හොඳ බයික් එක. ගොඩක් හිනා ගියා..